ආ උඹට මගේ ඇටේ ලෙවල දැන් හොඳටම කැස්සද? ඇටයක් තියෙන්න එපා පොන්නයට ලෙවන්න. ශුක්‍රාජිත්සු මේ මොන හුත්තක්ද? දේවල් අපේ ඉක්මනට වරෙන් හුත්තෝ. ආ ආ යම යම. ඉඳපන් හුත්තෝ මාත් එනවා. මේ පොන්නේ දෙන්න මොනවද මේ කරන්නේ? සාස්කේවත් හිටියනම් ළඟ. උඹේ ඇටේ දීපන්. මේ කෙරුවේ මගේ ඇටෙන් තොර ලෝකයක් නෑ නේ. ඔබ දැන් මගේ ඇටේ අරගෙන මොන මගුලක්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? කන්නද යන්නේ බල්ලෝ? ඇටේ තම්බනවද තෙල් දානවද? කිරි දාමු. අල්ලගත්ත ඇටවල්ලව. අනේ අයියේ ඇටේ දීපන්. ඇටේ වල්ලෙන් පයින් දෙන්න යන්නේ. හා බඩු ගියා. මොකද්ද හුත්තෝ ඒ වුනේ? කෝ අර අලු කවියා. කන්න දාලා කොන්ද. ඈ? ඌ මගේ සුට්‍රා ජුත්සු පාවිච්චි කරලා මං වගේ වෙනස් වෙලා. මරාගෙන හරි කොහොම හරි ඌ හොයාගෙන ඉන්. කපටි පොන්නයා. උඹ තමයි. නෑ උඹ තමයි. ආ මේ කව කව පුෂා පුෂා පුෂා. මේක එකත් අර අලු කොබිය නෙමේ. කන්න. කොමු. ඈ මෙන්න අරුගේ කැටයක් හැලිලා. බුද්ධිනී මැඩම් මූණ බැලුවා වගේ. එන්න මගේ චූටි ඇටේ මගේ ළඟට එන්න අනේ. හුත්තෝ. කෙරෙඩ ගන්න එකේ සීමාවක් තියාගෙන යකෝ. අනේ මං මේක තමයි හෙව්වේ. මගේ ඇටේ යා නෑ උඹේ ඇටේ. උඹ උකහන් ඇටවල්ලා.